හැමෝටම සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එකෙන් කියන්න යන්නේ AIA insurance එකේ තියෙන වේකන්සිස් ටිකක් ගැන. ඉතින් දිවයිනේ ප්‍රදේශ රාශියකට මේ බඳවා ගැනීම සිද්ධ කරනවා. ඒ වගේම උසස් පෙළ ප්‍රතිඵල මත මේ වේකන්සිස් වලට ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් බලන්න ඔයා පදිංචි වෙලා ඉන්න ප්‍රදේශයත් මේ අතර තියෙනවද කියලා. දැන් මේ බඳවා ගැනීම සිද්ධ කරනවා නාරම්මල, මිනුවන්ගොඩ, ඒ වගේම යක්කල ප්‍රදේශයට, කිරිඳිවැල, ගිරිඋල්ල ප්‍රදේශයට, ඒ වගේම ජෆ්නා, කිලිනොච්චි, ඒ වගේම ඌරුබොක්ක ප්‍රදේශයට බඳවා ගැනීම සිද්ධ කරනවා. දෙනියාය, අලව්ව, පන්නල, ඊළඟට කුලියාපිටිය, ඒ වගේම මොරවක, දෙනියාය, ඊළඟට චිලව්, මාරවිල, නාත්තණ්ඩිය වගේ ප්‍රදේශ රාශියකට මේ බඳවා ගැනීම සිද්ධ කරනවා. ඉතින් බලන්න ඔයා පදිංචි වෙලා ඉන්න ප්‍රදේශයත් මේ අතර තියෙනවද කියලා අපි බලමු. දැන් මේ වේකන්සි එක ගැන තියෙන වැඩිදුර විස්තර. ඉතින් මේ වේකන්සි එකට ගැහැණු පිරිමි දෙපාර්ශ්වයම බඳවා ගැනීමක් සිද්ධ කරනවා. උසස් පෙළ ප්‍රතිඵල මත තමයි මේ බඳවා ගැනීම සිද්ධ කරන්නේ. ඉතින් දැන් මේ පොසිෂන් එක කියන්නේ මූල්‍ය සැලසුම් විධායක, එහෙම නැත්නම් ෆයිනෑන්ෂියල් ප්ලෑනින් එක්සිකියුටිව් කියලා. එතකොට දිවයින පුරා බඳවා ගැනීම සිද්ධ කරනවා කියලා මෙතන දාලා තියෙනවා. ස්ථිර රැකියාවක් කියලා දාලා තියෙනවා. ඊළඟට දැන් මේ රැකියාව සඳහා ඇප්ලයි කරන්න අවශ්‍ය ලින්ක් එකත් අපි කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඊළඟට දෙස් විදෙස් සංචාර සහ පුහුණු අවස්ථා මේ සඳහා තියෙනවා කියලා මේ දැන්වීමේ වැඩිදුරටත් සඳහන් කරලා තියෙනවා. ඉතින් බලන්න සුදුසුකම් තියෙන කට්ටිය, උසස් පෙළ ප්‍රතිඵල තියෙන කට්ටිය මේ සඳහා ඇප්ලිකේෂන් එකක් දාලා බලන්න. ඔන්ලයින් තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ. එහෙනම් මේ වගේ රැකියා අවස්ථා ගැන දැනගන්න දිගටම අපිත් එක්ක රැඳෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් සියලු දෙනාටම ස්තුතියි.